ඔබ නැවතත් එක්වන්නේ ගිරය සමග අද අපේ මාතෘකාව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ නැවතත් අපි මාධ්‍යවේදීන් සඳහායි යොමුවන්නේ නීතිඥ දිශාන් පතිරත්න මහතාට අවස්ථාව මට ඇමතුමගෙන් මහන්ඩ අවසර දෙනවද ඇමතුමනි මේ ඕෂෝ කියන දාර්ශනිකයා එක තැනක ලියනවා අධ්‍යාපනයේ මනුෂ්‍යත්වයට එරෙහි අපරාධයක් කියලා परीक्षा क्रमेय මං හොඳටම විශ්වාස කරනවා මට වඩා දක්ෂ කොල්ලෝ හිටියා කැම්පස් යන්න හැබැයි උන්ට වඩා මං කැම්පස් ගියා මේ උන්ට වඩා මට ඒ වෙලාවේ ලියා ගන්න පුළුවන් වුණා ඒ නිසා මේ අධ්‍යාපන ක්‍රමයේ තුල අපි මොනතරම් සමාජ ප්‍රතිසංස්කරණ කරත් විභාග ක්‍රම වෙනස් නොකර නිවැරදි මිනිසා විදියට ගන්න බෑ කියලා මම යෝජනා කළා ඔව් ඉතින් මෙහිමයි දිල්ෂාන් මේ මේ දැන් ඒක තමයි අපි මේ විභාග කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමය පාලනය කරන්න උත්සාහ කරන්නේ प्रधान वशन शिष्यत्व पीलिबाद प्रश्न अम्मावरुंगे विभाग बड़ पत्ला मेका इसना ओ पटंगल शिष्य आधार दी देंगे अंतिम प्रधान पास तोरगनी विभाग बड़ पत्ना अभी मेक अभी कमिटी वक्यम दीन अभी बलन मेक अभी कहुमद मेक शिष्य आधार आधार दिन इतरक्ति आगन एकमती आगे अतुलत्म विभाग अद्दाल पास विन विन पास इंकनता एक विभाग अद्दाल अवस्था तुनकिल प्रधान पास अन्न पुलवांग विन विधि तब प्रदेश पास पास अभी कति कावत्तीनो शिष्यतिभाग पास प्रधान पास मेक इट पास कोलंबटना नगर वोलटना गमे पास पास नतिशा अड़पा तीन सा लंग पास इधनसा अभी बलापुर विभाग केन्द्रीय क्रम एक शिष्यत्नी अलग सामान्य तौज खड़ी विभाग दंग वर्ष इतकोट अभी एल वाले अक्वा गेनो इतना अब उतरा कड़ी विभाग इधन सारे उप कीप हरि इधी मे ओनाट वैडिया पीड़न दीला विषयमाला संकीर्ण करला अभी विभाग मतम अध्यापन क्रम दीवराट जपाने के सेमेस्टर क्रम मे वे विभाग दागन कर विषय पत अद मम अभी अध्यक्ष जनरात मीर की डॉक्टर जयंती रात की मे अभी उक्म कथा वेला उक्म अध्यापना उक्म अदास कर्ता मेने विषय दिन बर वैडी एक विषय अंत मे तीन प्रमाण वैडी समहारा आयट करगा विषय पाते वसरक्त इतने एक मेक हेम बैन मे अध्यापने का यार इंजक्कर बैन मे मे इक अनी अनकुत्पियो बल्लती अनकुत्टो बल्लती कुछ विषय पत्र तीन मे बल्लती अवलक्तियों मे विनस्कंटे करना अद अद्य जाति अध्यापन आयतने मे मे नीलधारी उक्कम इक्मी इक्मी मे कट कर शिष्य केन्द्रीय अध्यापन के प्रतिपत्ति अक्का शिष्य केंद्रीय अध्यापन क्रम प्रश्न संबंधी शिष्य केंद्रीय अध्यापन विशेष मेहदी अत्यवश्यम दें विभाग क्रम्या केन्द्रीय उन्हाम अत्यवश्यम इतर सीमा कोटुनो एक टीका काले पेर मे सन्धा इद्रिपत्न शिष्य केन्द्रीय अध्यापन क्रम वा अर्थवत्कंड पासल पादक अगेन क्रम्या स्कूल बेस असेसमेंट के එතකොට ස්කූල් බේස් ඇසස්මන්ට් එකෙන් එහෙම නැත්නම් පාසල් පාදක කන්ටැක්ට් කරන්නේ බලාපොරොත්තු වෙන්නේ ශිෂ්‍ය ප්‍රමුඛ කරගෙන නිතරම අධ්‍යාපනයේ දෙන්න. එතකොට ඒකෙන් අඛණ්ඩ අධ්‍යාපනයක් සැලසුම් වෙනවා. එතකොට ගුරුවරයා කරන්නේ ඇත්ත වශයෙන් ශිෂ්‍යයා ළඟම ඉඳගෙන ශිෂ්‍යයාගේ ඇත්ත වශයෙන් අඩුලුහුණුකම් ගැන දැනෙමින් ඇත්ත වශයෙන්ම අඛණ්ඩව ළමයා අගේ කිරීමකට පත් කරනවා. එතකොට අගේ කිරීමකට පත් කළා සාමාන්‍යයෙන් මේක පාසල් යන කාලේ අපි උනත් පාසල් යන කාලේ සති विभाग තිබ්බා මාස විභාග තිබ්බා වාර විභාග තිබ්බා ඉතින් ඒ විදිහට තිබුණා නමුත් මේක ඇත්ත වශයෙන් විධිමත් කරලා හැම යුනිට් එකක් එහෙම නැත්නම් හැම මේ ඒකකයක් පාසාම
अगे मकलोत् शिष्य केंद्रीय वेनो मुखद शिष्याकिरी अवधानिया देनो शिष्य केंद्रीय विषय विभाग अगे मेन्डोन शिष्य केंद्रीय क्रम वादुट सार्थक अगेम अगेम दिग्गटम अखंड क्रियावलिया अनेक शिष्य केंद्रीय अध्यापन शिष्य केंद्रीय अध्यापन तीर्म कत्ने बहु दुट मुल अध्यापन शिष्याकिरी इलेवेन्डोन प्रतिपोषण शिष्य केंद्रीय पास अगेम करने शिष्य केंद्रीय अध्यापन पटंगो इतनी अवसर मैंने पैदली कला विशाल वेड़कोड़ अध्यापन सीधे पावती अनागत ये नुगल महत्व दास अध्यापन दास श्रीलंका प्रथम अध्यापन एम उपदू विविध प्रतिसंस्करण मे इतना कैपी पेर प्रतिसंस्करण योजना गिना विदास समस्या असूद के अदागमेम यदा अध्यापन अध्यापन दवाड़ पत्रिका गिना अध्यापन दवाड़ पत्रिका त्रिबुणु बहु साधनीय योजना पवा देशपालन मूणवरिंगा उद्घोषण विरोधा सटपत्ण अध्यापन का मंगन क्रियात्मक बैरी गुण अभी रटे मे देशपालन स्वभाव अरे गता कुहकमक आंडवा कुमको ताम हुदेट विरुद्ध देशपालन प्रवणता आगे मेकट कुहमद मून दिता मे रटे जनता किरी मे अड़वा मटते गुड़ा देशपालन दवा पत्रिका तिबुने दिब्यवतम दमे क्रियात्मक दीवन क्रम इधनसा कुहकमें हदवत मिनसु भीकर हेमशेस्त्री निका कुहको ये निका अर मे मिनसुंट दुनहार अलुदेट एवेन मे पार्ट बस पुलवांग रटे मत अक्रेन पुलवांग मे मे पुलवांक मत ऐन मे रटक मे अन दिहा बलिवरला अतिकरण अड़पार तीन एक साधारण विवेचन इवागे साधारण पेनी तीन एक किसी प्रश्न अब मैं हमती सिम की कत्ता समहार विलावट अभी तीन प्रश्न तीन क्वच्चर मे अभी पेनवा समहार एक लंगे थर्द साक्षर पेनवा मे मे हरदे अक्कीन नमत्कर दीन एक तत्व मे देशपालन संस्कृति मंगीता बल मम अभी मे अर रेदी वाले वाउचर क्वच्चर गहुआ कोच्चर दच्चर पहार दुना मुखर गे सर अभी पासली नमद गहाली वर लेना गे सर अभी वेंकर बिलियन दिखाई दस महत मे सर अभी वेंकर अभी वैडीपुरा रुपया पणहा वैडिकर असमहार पणहा वैडिकर बिलियन दिखाई मिलियन दिदासारसी पणा गि मे सर दिदासारसी पण इतनी बांड गाटियान मध्यवेदी समहारोनेपिमे अद अमितिना विनस्कम कर मगे अपे अमता औू देखा दैंग हित अभी नमूत अपने सतुन पुलवा दे वे कर लियो दैंगे मे प्रश्न अवम कर पुलवांग लियानो अभी तींदू तीरनारियो ये पेद अभी तींदू अभी गता मे चक्र लेक अभी गैसे हुआ मे ओ मुदाल ने कुतुक इरेवा मे पास अहिंसक दिमापियांगी मे मे गुरु त्यागी भोग दे समहार को रस्तार हर समहार अभी संपूर्ण नैवत् लमाई अरगन साली अर दौम करना समहार अस्ट रिंगलना मेके मे एम दीयन इतनी सह अट मेक हरियट अर मे मे कुडक सहयोग दिन अभी मध्यवली कुहक मानसिक बल्कि पड़ी का कल्लगे वरलाकन पड़ी जोलिया अरे मंगे भू विन गिरी प्रश्न संबंध प्रश्न रणवीर विक्रम सिंह महात्म अध्यापन काले भूम हुंद वेडक्कर लंकावट
ඉතාලම ඒ කාලේ අවශ්‍ය වෙලා තිබ්බ ලොකු ප්‍රශ්නයක් වුණා මේ හොඳ දක්ෂ විදුහල්පතිවරු නිර්මාණය කිරීම. ඔහු අධ්‍යාපනමැති කාලේ විදුහල්පතිවරු 100ක් බඳව ගත්තා. ඒ විදුහල්පතිවරුන්ගෙන් දැනට සේවයේ සිටින 25කට 30කට ආසන්න ඉතාලම සීමිත සංඛ්‍යාවක්. අද මම දන්නවා ඔබතුමාටත් තිබෙන ප්‍රශ්නයක් තමයි සමහර පාසල්වල විදුහල්පතිවරයෙක් කියලා කියන ප්‍රධාන විධායක නිලධාරී තනතුරක් හා සමානයි. දැන් කොළඹ රාජික විද්‍යාලය ගත්තොත් ඒ විද්‍යාලයට අදාළ अध्यापन परिपाल अटसी पन विधुपतिवर तुंदा समस्या इकक देशपाल बिंदु पुहन कर पद्धति दाल तीर अध्यापन परिपाल अटसी पन इतना පළවෙනි වතාවට මෙච්චර තොගයක් බදවගත්තේ අධ්‍ය ගුරු අධ්‍යාපනඥ සේවය 1190 දැන් මේ අර එදා ගරු අගමැතිතුමා අධ්‍යාපන අමාත්‍යවරයා වශයෙන් ඉන්න කාලේ 852ක් බඳව ගත්තානේ ඒ 850 sorry 200 මේ 200 ගණක් ගත්තා 100ක් නෑ 200 ගණක් ගත්තා ඒ 200 ගණෙන් එදා හොඳ විධිමත් පුහුණුවක් දුන්නා වසරක පුහුණුවක් දුන්නා මේ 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 නේද ඔබතුමා නැත්නම් වසරක පුහුණුවක් දීලා තිබ්බා එතකොට දැන් අපිත් මේ මේ සැරේ ගත්ත විවෘත විභාගෙන් ගත්ත අධ්‍යාපන පරිපාලන සේවයට වසරක පුහුණුවක් දෙනවා ඒ හැම කෙනෙම විදේශ පුහුණුවටත් දෙනවා අපි දැන් මේ සැරේ එච්චර ශක්තිමත් පද්ධතියක් හදන්න තමයි අපි මේ කැප වෙන්නේ. එමුතුනේ දැන් ස්කූල් බෝඩ් එක කියන එකත් අර පාලක මණ්ඩලය කියන එකත් මේක හා සම්බන්ධයි. දැන් පාලක මණ්ඩලය ඔබතුමා මම බලාපොරොත්තු තව ටිකක් ඒක පැහැදිලි කරන්න කියලා පාලක මණ්ඩලයේ සංගීතය සහ ඒ දැන් පාලක මණ්ඩලය ක්‍රියාත්මක වෙන්නේ ස්වේච්ඡාවෙන්ද එහෙම නැත්නම් වෙන ක්‍රමවේදයක් තියෙනවද? ස්වේච්ඡාව. ඒක දැන් ගොඩක් පාලක මණ්ඩලනේ ගොඩක් පාලක මණ්ඩලේ ඒක අර ඒ පාලක මණ්ඩලේ පාසලට ආදරය කරන ආදි ශිෂ්‍ය වෙන්න පුළුවන්. එතකොට පාසලට පාසලට ආදරය කරන ප්‍රදේශයේ ඉන්න අර මං කිව්වේ අර විවිධ නීතිඥවරයෙක් වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් දෙමව්පිය වෙන්න පුළුවන්. මේ අපි මේ සංයුක්තයෙන් මේ මේ හදමින් තියෙන්නේ. දැන් අතරම හදලා තියෙන්නේ. ඒ නිසා මේ මේ අර මේ ඒ දියුණුව බලාපොරොත්තු වෙන අයගෙන් සදුම්ලත් මේ කලමනාකරන මණ්ඩලයත් මගින් තමයි විදුහල්පතිවරය ඇතුළු ඒක පාලනය වෙන්නේ. चूड़ कारण बेलू बेल मट उबुतुमा मेके पहली कला अभी तीरण मेके हूं गमन उबुतुमागे अमाध्यान से तेन कोम अध्यापन संबंध वृत्ति समिति उबुतुमा सहयोगी वृत्ति समिति सहयोगी दिन संहाराय सहयोगी उत्साह उप उदर दस उदयगी अमात्यांसर महानी हमें विशाल विनसा वृत्तीय समिति कार्यभार बलापुर මේ නිකන් හැම එකටම කියන වෘත්තීය සමිතිය හෝ නෙමෙයි මේ වැඩදක් తీරණ පෙන්නලා දෙන්න ඒ පිළිබඳව තොරතුරු දෙන්න හැබැයි එකක් අපි හරි දෙයක් කරන්න උත්සාහ කරනවා මම අවංකවම කියන්න ඕනේ හදවතට එකඟවම 100ට 100ක් බැරනවා 95ක මෙහාපි කරනවා මොකද මේ පවතින ක්‍රමයක 100ට 100ක් බැරි වෙන සමහරව සමහර නමුත් අධ්‍යාපන පද්ධතියේ හානියක් වෙන දේවල් අපි කරන්න උත්සාහ කරන්නේ වෘත්තීය සමිතියත් ඒක මම හිතන් දන්නවා දේශම්පති තමත් වගේම තමයි ප්‍රශ්න जनप्रिय पास संस्कृति पीलिपंदर मानसिक तत्व विनस्करण महानसून लंगम पास हम पास वैडिप्र महानसून तेकड़ विश्वास बहुगी बजट मुद्दा मुद्दा सहन प्रमाण वैकला දැන් අපිට ප්‍රතිඵල සහ ප්‍රගතිය කියන්නේ එහෙම ළඟම පාසල දැන් හොඳම පාසල බවට පත් වෙලා තියෙනවද දැන් ජනප්‍රිය පාසල් මානසික තත්ත්වෙ බිඳ වැටෙනවා කියලා ඔබතුමාට දැනෙනවද බදාදර තාම එනවද මේ
හොඳ පාසලකට දාගන්න මදාදට නම් එනවා ඉස්සරතරම්ම නම් ඉන්නේ මොකද අපි අර සීමා කරලා තියනවා ළමුන් ඇතුළත් කරේ මෙහෙම අපි අවම කරලා තියනවා මෙහෙම අවම කරගෙන යනවා ඉස්සර තොග පිටින් දැම්මනේ ඉස්සර බලන්නකෝ මේ කොළඹ ප්‍රධාන පාසල් වල 50 ගණන් 60 ගණන් ඉන්නවනේ එක පන්තියක දැන් බලන්න දැන් අපි 2016 15 16 15 16 වගේ වර්ෂ දෙක ගන්නකෝ අර 1 2 පන්ති වල ගන්නකෝ 40 40 අය ඉන්නේ නැත්තම් 41ක් ඉඳී අර නැත්නම් 42ක් ඉඳී දෙකේ පන්තිරි ගියම සමානලද මොකද අර අර විවිධ විශ්වවිද්‍යාල ආචාර්යවරු එතකගේ දරුවෝ මේ එතකොට වෛද්‍යවරුන්ගේ වෛද්‍ය සංගම් වල දරුවෝ ඒ වගේ අර මොකක් හරි මේ තව එහෙම ට්‍රාන්ස්ෆර් හදිසිය ඔය මාරු වීම මත යනයි එහෙම කීප දෙනෙක් ගියා ඇරුණුකොට දැන් මම අධ්‍යාපන අමාත්‍යවරු ඇතුළත මෙතෙක්කල් එක පන්තියට හෝ පහ පන්තියට හෝ හය පන්තියට එකම ළමෙක් හෝ දාලා නැමේ අවුරුදු දෙකකට එක මොන හේතුවක් මතවත් දාලා නැහැ මොකද එකේ පන්තියට දැම්මොත් තව කෙනෙකුට අවස්ථාවක් නැති වෙනවා හයට දැම්මත් නැති වෙනවා අපි පහට දැම්මෙත් නැහැ මොකද ශිෂ්‍යත්වයෙන් එන්න තියෙන අවස්ථාවක් නැති වෙනවා මේක මේක තමයි මේ මේ දැන් ඒ නිසා අපි පාලනය කරලා තියෙනවා දැන් දැන් ඒක තව අවුරුදු කීපයක් ඇද්දි මේක පාලනය වෙලා මේ ඇත්තටම හැම කෙනාටම සාධාරණ ඉෂ්ට වෙන්න උත්සාහ කරනවා 100 100ක් නෙමෙයි අපි සමහර අතරමැදි පන්තිවල ඉඩක් තියෙනවා නම් අපි බොහොම අර කමිටුවකට දාලා සාධාරණ විදිහට අතේ ඇඟිලි ගන්නට ඉඳලා හිටලා කීපයක් යවන එක නෙමෙයි මම මේ කියන්නේ. නමුත් සමස්තයක් විදිහට අපි මේක පාලනය කරන්න පුළුවන් වෙලා තියෙනවා බරපතල විදිහට පාලනය කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි සතුට ඒ නිසා මම මේ කියන්නේ දැන් ළඟම දැන් එතකොට මේ දැන් ওই 50 ගණන් 60 ගණන් හිටපු අනිත් ළමයිට යන්න ඕනේ වටේ පාසල් වලට. එතකොට දැන් ඒ වගේ දැන් දැන් ප්‍රින්සිපල්ස්ලා දීලා ට්‍රේන් කරලා මේ ගුරුවරු ටිකක් දැන් දුන්නාම ගුරුවරු දෙනකම් මට මේක ප්‍රති අපිට මේක ප්‍රතිඵලය සම්පූර්ණයෙන්ම ගන්න බැරි වෙනවා. මොකද ගුරුවරු ටිකක් හැම ඉස්කෝලෙම හැම පන්තියෙම මේ අඩුවක් පාඩුවක් නැතුව හැමදේම දුන්නාට පස්සේ ගුරුවරු දෙනනම් ගුරුවරු පුහුණු කරනනම් ප්‍රතිඵල පෙන්නනවා නම් වැඩක් නැහැනේ මේ මේ ප්‍රධාන පාසලකට යන්නේ. එතකොට මේ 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 ළඟ පාසලට ප්‍රතිඵලය එකනම් අධ්‍යාපන එකනම් එතනට යයි ඔක්කොම. දැන් මේ මානසිකත්වය දෙන්නේ මානසිකත්වය හිතාගෙන ඉන්න මේ පාසල් එක මේ පාසලේ හිටියොත් තමයි අපේ දරුවා පොරක් කරන්න පුළුවන්. හැබැයි ඉතින් විශ්වවිද්‍යාලයටත් යවන්න බෑ සමහර විට. සමහරට මේ මේ එහෙම නැත්තම් අර නිකන් සංස්කෘතියක් නැත්තම් ඒ පාසලේ නම කී කියා ඉන්න පුළුවන්. එහෙම නෙමෙයි. අපිට ඕනකම තියෙන්නේ මේ පාසල් පද්ධතිය හැම එකටම මේ හැම දෙමව්පියන්ටම මේ එක වගේ මේ ඇති කරන්න මේ විදේශ රටවල වගේ. කැනඩා වගේ ඕස්ට්‍රේලියා වගේ ඒක කරන්න මේ දැන් අපි සෑහෙන වැඩකොටසක් කරමින් යන්නේ සෑහෙන වැඩකොටසක් කරලා තියෙනවා මේ ගුරුවරු ටික බඳවගෙන ප්‍රතිපල නන්නන ගත්තට පස්සේ මේක වෙනස් වෙනවා වෙනස් වෙනවා ඒතර ශිෂ්‍යත් විභාගයත් ඒක කඩේම ඒක අපි ඒක නත් තීන්දුව තීන්දුවක් ගන්න ඉන්නේ අමතුමනි ජනප්‍රිය පාසල් වලට ඔබතුමන්ලා යම් සීමාවක් දමලා තියෙන පන්තියකට 35ක් වන් දන්නවා 40 දැන් ඇයි මේක මෙච්චර කඩිමුඩිය කරන්න දැන් අපි හිතමු කො ජනප්‍රිය පාසලකට එක පන්තියකට ළමයි 50ක් ඇකමඩේට් කරන්න පුළුවන් නම් තියාගන්න පුළුවන් නම් මොකක්ද ඒක තිබෙන වැරද්ද මොකද දැන් ඔබතුමාලා එක පැත්තකින් කියන විශ්වවිද්‍යාලවලට ප්‍රවිෂ්ඨය වැඩි කරනවා කියලා. එතකොට ජනප්‍රිය පාසලකට යම් කෙනෙකුට තමන්ගේ දරුවා යවන්න තියෙන අවස්ථාවේ ඇයි එහෙම කප්පාදු කරන්නේ? 40 50 කීමේ වැරද්ද කොමක්ද? නෑ ඒක මෙහෙමනේ දැන් ඒක ඔබට කියන්න පුළුවන් නමුත් අධ්‍යාපනයේ තියෙනනේ මූලිකාංග එක ගුරුවරයෙකුට උගන්වන්න පුළුවන් ශිෂ්‍යෝ සිසුන් ප්‍රමාණයක් ඉන්නවනේ. හරිද? එතකොට අපිට බැලූ බැලමට නිකන් මෙහෙම බලලා කියන්න බෑ. ඒක 50ක් 60ක් දැම්මයි මොකද්ද ආදි ඉඳ තියෙනවනේ. එහෙම නෙමෙයිනේ. ඉස්සර පොඩි කාලේ අපි 30 35 කිරේ ළමයා ගානේ අවධානය යොමු කරලා ගුරුවරයා පෞද්ගලිකව ළමයි 35 නම් 35 ගැනම දන්නවා. එයාලගේ මට්ටම ගැන දන්නවා. අද මොනවත් නැහැ ගුරුවරයාට මයික් එකක් දාන්න ඕන වෙනවා. 50 60 ගණන් ඉන්නවා සමහර ඇහෙන්නේ නැහැ කිරෝ වලට. ඉතින් ඒ නිසා අපි ප්‍රමිතීන් ආරක්ෂා කරන්න එපා. අධ්‍යාපනයේ ගුණාත්මකභාවය වර්ධනය කරන්න එපා. ඒ ගුණාත්මකභාවය වර්ධනය කරන්න ළමයි අඩු කරන්න ඕනේ. අපි දැන් අධික නියෝගයකුත් තියෙනවා 40යි ගිය වසරේ ගත්තේ මේ වසරේ 2014 39යි ගන්නෙ තව උඩු 5කින් 35 දක්වා අඩු කරනවා එක පන්තියක සිටිවිදු ළමුණු පුරන 35යි ඒ 35ට 35 එතකොට එතකොට මේ ගුරු පුහුණුව දෙනවා නම් ගුරුවරුන් යාවත් කාලින කරනවා නම් විෂයමාලා වෙනස් වීම පිළිබඳව අලුත් විෂයන් එනවා නම් එතකොට මේකේ මේ ප්‍රතිඵල එන්න ගන්නවනේ එහෙනම් 35 ගන්න නිර්ණායක මොකද දැන් මෙච්චර කාලෙ තිබ්බේ ඒ පදිංචිය පිළිබඳ නිර්ණායකයක් නෙතිබනේ එතකොට දැන් පදිංචියට දැන් අපි දන්නවා මේ මේ අපේ ජනප්‍රිය උද්ගලයන් පවා කව මමත් හදලා තියෙනවා හොරට අයිඩෙන්ටි කાર્ඩ් කියලා. ඉතින් එහෙම තත්ත්වයක් තියෙනවා. මේ නිර්ණායකය කොහොමද නෑ මේක හැම දෙයකම ජාත්‍යන්තර ප්‍රමිතියෙන් තියෙනවානේ. දැන් උදාහරණයක් විදිහට පාසලක වැසිකිළියක් තියෙන්න ඕනේ ජාත්‍යන්තර ප්‍රමිතියට 50 ළමයි 50කට එක වැසිකිළියක්.
අපි හදලා තියෙන්නේ මේ දැනට මේ ඔක්කොම අවසන් කරලා පහුගිය කාලේ තිබුණේම නැහැනේ 200 ගණන් එහෙම එකක්වත් තිබුණේ නැහැ ඔය කැලෑබද පාසල් වල දැන් අපි ඉසලම මේ මූලික ඒවා ටික හදනවා දැන් ඊළඟ පියවර හදන්නේ මේ 50ට එක ගාන ප්‍රමිතියට ගේන්නේ ආ එතකොට දැන් දැන් ඒ වගේ තමයි මේ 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 හැම එකටම මේ මේ අධ්‍යාපනයේ තියෙනවානේ දියුණු අධ්‍යාපන ක්‍රමයක් ක්‍රමයන් පවතින රටවල අනුගමනය කරපු ක්‍රියාමාර්ග මේවා ගොඩක් රිසර්ච් කරලා එහෙම නේ හොයාගෙන තියෙන්නේ අපි ආවට ගියත් නෙමෙයිනේ එතකොට ඒ වගේ ඒ ඔක්කොම ජාත්‍යන්තර ප්‍රමිතීන් වලට අනුව තමයි මේ මේ නිර්ණායක හැදෙන්නේ मंडल मंडली प्रमुखता प्रदेश प्रश्न कलम प्रश्न पेट मे कारण तब पेत्र गौरव से मैं मम दू मार जनप्रिय पादाल मे सलिगत तिबुण अब मिथुमे सी एवरी मम दुकान කාර්ණය ඇමතුමනි දැන් සමහර විට කාලයක් යනවනේ ඔය සියල්ල සකස් වෙන්නේ. හැබැයි මේ කාලය තුල සමහර ශිෂ්‍යෙකුට දෙමාපියෙකුට අසාධාරණයක් වෙන්න පුළුවන්. මේ ජනප්‍රිය පාසල ළඟම පාසල වෙනකම් ඒ කියන්නේ මේ මට්ටමට ආපු දරුවාට ඉස්සරහට යන්න පාසලක් හොයාගන්නේ. දැන් මම කිව්වේ දැන් අපි කිව්වොත් දැන් හයේ පන්තියට යන්න ඉන්න දරුවෙකුට කැමතිනම් जनप्रिय पात्र याबे अरे गमे पात्रना एक अरता बड़ी असाधारण अरे नहीं मन दिमन गांगोली असाधारण हेमोट जनप्रिय पास बारे हेमोट असाधारण जनप्रिय पास कैबिनेट पेपर क्रीडा गुरु पंदाइटक्षणिक विषय पत्तीम दिन विद्या गुरु सहन प्रमाण पत्तीम दिन दास मसकी पेट इसल पत्तीम मे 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 विभाग तीयल मे मे उपाध्यारी मे तटग्गा गुरु हिंगे अरवा मे टीक पूर्ण गुरु पुहून दंगे पूर्ण कल तीन विशाल गुरु प्रमाण विधुल बुद्धि प्रमाण मे मेक अभी खरा वैडिकल अन्ने अभी इक्मनी अभी खाली गन वेला अन्न मे मे अदे अन्न बैग अन्न तीन इक्मनी गो अरगन इवर के रो नहीं सर अभी दें मे पलवी वसरे मे देवन पलवी वसर की आने मे महा पलवी वसर विषय पते आने मे विद्या उपाध्यारी उन्यानी देवन वसर उन्यानी देवन वसर उन्ना मसकी पे अभी एवं इतुटी का हदल तीन इस्तीर हदन इस्तीर मे विनस्का अभी करना अभी विराम विराम पसंद